හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් මේ වීඩියෝ එකනොත් කතා කරන්නේ ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගද්දී වැදගත්ම වෙන ටිප් එකක්. ඉතින් ගොඩක් අයට ඉංග්‍රීසි ඉගෙන ගන්න බැරි වෙලා තියෙන්නේ ඉංග්‍රීසි ඉගෙන ගන්න ටිප්ස් ගැනත් අවබෝධයක් නැති හින්දා. එයාලා ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට එයාලට ඇති වෙන ගැටලු ගැන කලින් අවබෝධයක් නැති හින්දා. ඉතින් මේ channel එක මම පටන් ගත්තේ මට නිදහසේ ඔයාලත් එක්ක කැමති වීඩියෝ එකක් ගැන කැමති තරම් විස්තර කතා කරන්න අවශ්‍ය නිසා. ඒ නිසා මම එක ටිප් එක ගැන වෙනම කතා කරනවා මට හිතෙන අදහස් සහ මගේ එක්ස්පීරියන්ස් එකෙන්. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ tell your family and friends about your study plan. මේකේ තියෙන දේ ඔයාලට සරලවම තේරෙනවා. ඒ වගේ study plan එක ගැන family එක සහ යාළුවන්ව දැනුවත් කරන්න නැත්නම් යාළුවට කියන්න කියන එක තමයි මේකේ කියන්නේ. ඉතින් සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ වගේ සරල කාරණයක් ඇයි ඉංග්‍රීසි ඉගෙන ගන්න අපිට බලපාන්නේ කියලා. නැහැ. මේක සරල කාරණයක් වගේ පිටින් පෙවුනට මේක ඇත්තටම ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න බාධාවෙන් ලොකුම කාරණයක් වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න බැරි වෙලා තියෙන්නේ ඔයාගේ යාළුවෝ එක්ක සහ ගෙදරත් එක්ක තියෙන සම්බන්ධතාවය නිසා. මම මෙතෙන්දි කොයි වෙලාවකවත් කියන්නේ නැහැ ගෙදරත් එක්ක තියෙන සම්බන්ධතාවය නැති කරගන්න කියලා. මෙතෙන්දි ඔයා ඉංග්‍රීසි වලට සම්බන්ධ කරලා බැලුවොත් එහෙම ඔයා වැඩි වෙලාවක් ඉන්නේ නිවසත් එක්ක සහ ඔයාගේ යාළුවොත් එක්ක නම් ඒගොල්ලෝ 99%ක්ම කතා කරන්නේ සිංහලෙන් නම් ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න තියෙන chance එක ගොඩක් අඩු වෙලා යනවා. ඒක තමයි මම මුලින්ම කියන්නේ ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න බව ඔයාලගේ යාළුවන්ට කියන්න. ඔයා ඉංග්‍රීසියෙන් කතා කරන්න උත්සාහ කරන බව එයාලට කියන්න. ගෙදර අයට පැහැදිලි කරලා දෙන්න. මෙතෙන්දී පොඩි ප්‍රශ්නයක් එනවා. ඔයාගේ යාළුවෝ වැඩි කැමති නැත්නම් ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නවට ඉංග්‍රීසියෙන් කතා කරනවට ඔයාට සිද්ධ වෙනවා ඒ යාළුවන්ව මගේ ඇරලා ඔයාගේ අරමුණට යන්න. අපිට හැම දෙයක්ම බැලන්ස් කරගෙන අපේ ලයිෆ් එක ගෙවන්න අමාරුයි. අපිට හැම යාළුවෙක්ම හොඳ හිතින් තියාගෙන එයාලව මිත්‍රත්වයෙන් තියාගෙන අපිට මේ වැඩේ කරන්න බෑ. ඔයාට ධනවත් වෙන්න අවශ්‍යයි නම් ඔයා ධනවත් වෙන්න අවශ්‍ය කරන මානසිකත්වයක් තියෙන යාළුවෝ ආශ්‍රය කරන්න ඕනේ. මේක ලෝක ප්‍රසිද්ධ කියමනක්. ඉතින් ඒක වගේ තමයි ඉංග්‍රීසි ඉගෙන ගන්නත්. ඉංග්‍රීසි ඉගෙන ගද්දිත් ඔයා ධනාත්මක ඉංග්‍රීසියෙන් කතා කරන්න කැමති අයව ආශ්‍රය කරන්න ඕනේ. ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් තමයි ඔයා ඉංග්‍රීසි පොඩ්ඩක් හරි කතා කරනකොට ඔයාගේ යාළුවාට විහිළු කරනවා. ඔයා ලොකු කමෙන් ඉන්න කෙනෙක් කියලා හිතනවා. ඉතින් මේ වගේ ගොඩක් ප්‍රශ්න හින්දා මිනිස්සු ඉංග්‍රීසි කතා කරන්න බයයි. මේක තමයි ලංකාවේ ගොඩක් අයට තියෙන හීනමාන ප්‍රශ්නයක්. ඉතින් අපි ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕන අපිට අදහස් සුවමාරු කරගන්න පහසු වෙන්න ඕන නිසා. ඒක වගේම ජාත්‍යන්තර භාෂාවක් නිසා අපිට පිටරටකට ගියාම බොහොම පහසුවෙන් කතා කරන්න පුළුවන්. අනික අපිට ඉංග්‍රීසියෙන් ගොඩක් දේවල් කරන්න ලේසි අපේ භාෂාවෙන් කරනවට වඩා. මොකද ගොඩාක් ව්‍යාපාර ලෝකේ තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. ඒ වගේම ලෝකේ ගොඩක් මිනිස්සු එකම භාෂාවක් කතා කරනවා නම් අපිට බොහොම පහසුයි හැමෝම එක ගනුදෙනු කරන්න. හිතන්න ලෝකේ භාෂාවන් 5000ක් විතර තියෙනවා. හැබැයි හැමෝම ඉංග්‍රීසි භාෂාව දන්නවා නම් තමුන්ගේ භාෂාවටත් ගරු කරමින් ඉංග්‍රීසිත් අපිට දැනගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා. ඉතින් ඒක නිසා තමයි ඔයා තේරුම් ගන්න ඕන වගේ යාළුවන්ට සහ ගෙදර අයට වගේ ප්ලෑන් එක කියලා තියෙන එක. ඉතින් ප්ලෑන් එක කරනකොට කොහොමද ගෙදර අය ඩිස්ටර්බ් වෙන්නේ? හිතන්නකෝ මෙහෙම ඔයාට ඕනේ ඉංග්‍රීසි නිවුස් බලන්න. හැබැයි ගෙදර අය බලන්නේ සිංහල නිවුස්. ඔයා මෙතෙන්දි කොයි වෙලාවකවත් ගෙදර අය සිංහලෙන් නිවුස් බලනවා නම් ඔයා ඉංග්‍රීසි වලින් නිවුස් බලන්න යන්න එපා. ඔයාට ඒකට විසඳුමක් හොයාගන්න සිද්ධ වෙනවා. ඔයාට පුළුවන් hands free එක ගහලා මොබයිල් ෆෝන් එකෙන් නිවුස් ටික අහන්න. YouTube එකේ ඕන තරම් දැන් live telecast කරනවා. ඒකම ඔයාට පුළුවන් නිවුස් read කරන්න අන්තර්ජාලයට ගිහිල්ලා. ඔයාට පුළුවන් පත්තරයක් අරගෙන ඇවිල්ලා read කරන්න. මෙතෙන්දී ඔයා ගෙදර අයට බාධාවක් නොවන අයුරින් තමයි ඔයාගේ රාජකාරී කටයුතු නැත්නම් මේ අදාළ ප්‍රැක්ටිස් කිරීම කරන්න ඕනේ. ඉතින් එහෙම කළොත් තමයි යාළගේ ආශිර්වාදයක් ඔයාට ලැබෙන්නේ. ඔයාගේ කටයුතු සාර්ථක කරගන්න පුළුවන් වෙන්නේ. මෙතෙන්දී ඔයාට ගෙදර සහ ඔයාගේ අතර සම්බන්ධතාවය බැලන්ස් කරගෙන ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න සිද්ධ වෙනවා. ඒගොල්ලන්ට කියන්න ඔයා ප්‍රැක්ටිස් කරන වෙලාවට පුළුවන් නම් බාධා කරන්නේ නැතුව ඉන්න කියලා. ඉතින් මේ වගේ දේවල් ඇත්තටම බලපානවා ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉතින් මේ ටිප් එකනුත් කතා කළේ අන්න ඒ වගේ දෙයක්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ටිප් 100කට අධික ප්‍රමාණයක් මේ වීඩියෝ සීරීස් එකෙන්ම කතා කරන්න. ඉතින් මේ වීඩියෝස් විතරක් නෙමෙයි ග්‍රැමර් වීඩියෝස් අරන් ඒ වගේම වර්ඩ්ස් vocabulary අරන් එන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම ඔයාට අවශ්‍ය සියලුම වචන මේ channel එකෙන් වෙන වෙනම ඒ වචනයට අදාළ තේරුම් වෙන වෙනම වීඩියෝ එකකින් වීඩියෝ එකට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා අනාගතයේදී. ඉතින් දිගට මේ channel එකත් එක්ක එකතු වෙන්න අනිවාර්යයෙන්ම වීඩියෝස් බලන්න. ඔයාට කැමති ඕනෑම ගැටලුවක් පහලින් කමෙන්ට් කරගෙන මට WhatsApp කරන්නත් ඔයාට පුළුවන්. මම නම්බර් එක ඔක්කොම description එකේ දාලා තියෙන්නේ. නම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.